කොහොමද යාළුවනේ? අදත් මම වීඩියෝ අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ එයා මැෂින් එක හදාගන්න විදිය. එයා කූලර් එකක්. එයා කූලර් මැෂින් එකක් හදාගන්න විදිය. නේද? ඒක මේ විදිහේ මොටරේ දාගන්න කියලා. ඔව්, ඒ කියන්නේ බෝතලේ උඩින් අපි බවුට් එකෙන් ඒක සිදුරක් විදගෙන මෝටරය ඒකට හිර කරගත්තා. මෙන්න මේ ආකාරයට නේද? ඔව්. මෙන්න ඒ වගේ මෝටරේ හිල් ඉඩ කන්ද මේ විදිහට බෝතලේ සාම කපා ගන්න. මේක කපා ගත්තෙත් මොකෙන්ද? බවුට් එකෙන්. බවුට් එකෙන්. මේ විදිහට සම්බන්ධ කරගන්න. හරි. ඒ කියන්නේ අපි අර ඉස්සෙල්ලා බීම බෝතලයෙන් කපාගත්ත රවුම මේ ලොකු බෝතලෙත් අපි රවුමක් කපාගෙන ඒකට සම්බන්ධ කරා. අපි අලුව ගත්තේ සෙලෝ ටේප් එකකින්. ඔයාලට පුළුවන් ගම් එකක් යූස් කරලත් ඒක අලුව ගන්න නේද? ඔව්. බැටරි කියන්නේ මේ විදිහට පිටුපස්සෙන් හරවගන්න බෝතලේ මේ විදිහට මෝටරේ අලව ගන්න පුළුවන් පොත්තේ. ඔව්, මෝටරේට එයාගේ අතින්ම කපාගත්ත පෙත්තක් තමයි මේක. මේක. ඉතින් ඒක එයා අලුව ගත්ත මෝටරේට. ඒක තමයි කැරකෙන්නේ හුලම් පෙත්ත විදියට. මේ මෙන්න මේ විදිහට ඔක්කොම සෙට් කරගන්න. හරි. ඒ කියන්නේ මේ විදිහට බෝතලේ මූඩියට මෝටරේ සෙට් කරගන්න ඕන මේ විදිහට. ඊට පස්සේ මෝටරේ සෙට් කරගෙන මූඩියට ඇතුලෙන් මේ වගේ අර මෙයා කපාගත්තු පෙත්ත.